Hi guys. ඔයගොල්ලන් ආදරෙන් පිළිගන්නවා මගේ වීඩියෝ ඔෆිෂියල් YouTube channel එකට. අද කරන්න යන්නේ unboxing වීඩියෝ එකක්. මගේ වැඩවල අලුතෙන් සමාජිකයෙක් එකතු වුණා. මේ ඉන්නවා තමයි. මෙයාත් එක්ක තමයි දැන් වැඩ සෙට් එක කරන් යන්නේ. දන්නවා මෙයාගේ පින් කෝඩ් ටික. හරි. එයා වෙනුවෙන් ගෙනාවා අලුත් තව සමාජිකයෙක්. මෙන්න මෙයාව කියනවාද මෙන්න මෙයාව ගෙනාව එයා වෙනුවෙන් වැඩි කතාවක් නැහැ අපි යන් අන්බොක්සිං එකට යන් හරි එහෙනම් මුලින්ම මේක අන්බොක්ස් කරගෙන ඉමු මම තාම එකපාරක්වත් මේක ඇරියේ නැහැ බොරු කියන්න ඕනේ නැහැ කඩේදීවත් මම ලැබෙලුවේ නැහැ මොකද මේක ගන්න යද්දි මේ ගන්න කඩේ ආධිකාරිය හිටියෙත් නේ ඔන්න එහෙනම් වව් අම්මට මේකට මේකකුත් එනවා අඩෝ මම ඒක දන්නේ වව් හරි පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් මම මොකුත් නෑ නේද හරි නයිස් එකකින් බලන් යන්න එනවා තියෙනවා අපේ තියෙනවා මෙන්න මේක අද්ද මේක මට මතකත් නෑ බා අපේ earbuds දෙක මෙන්න අපේ earbuds දෙක තියෙනවා මෙන්න earbuds දෙක හරි ඒක මට අපි පැත්තකින් තියාගමු ඒකට කේසින් එකක් ඇවිල්ලා ඒකට තව අක්කඩේ සීන් කෝඩ් එකකුත් ඇවිල්ලා තියෙනවා බලමුනේ ගලවලා අනේ මට තේරෙන්නේ නෑ මේ මෙන්න මේක තේරෙනවද කද්ද සීන් කෝඩ් ඇතුලේ මේ මෙතන knobs වගේ තියෙන මේකට මේ ඉයර්ෆෝන් එකට ගහන knobs වෙන්න ඕන බලමු මේක මෙහෙටද මේක මොකද්ද ගහලා තියෙනවා මෙහෙම මෙතන උඩින් අරින්න තියෙන්නේ. හරි ඒක ඇරියා. ෂා. ඒක මාරු පේනවද දන්නේ නැහැ මේ. ඒක පට්ටා. සුපිරියේ. ආයි නිකන් ඔරිජිනල් වගේ. ඔරිජිනල් නෙමෙයි මේක. බොරු කියන්නේ ඔරිජිනල් නෙමෙයි මේ. ඒකේ තියෙනවා මේ XS එක මේ කියන්නේ වෙනවා මේ කියන්නේ මේ sizes වලට වෙනවා තියෙනවා. ඒක පේනවද දන්නේ නැහැ ඔයගොල්ලන්ට. මේකේ මම උඩට පෙන්නන්නම් මේකේ මේ XS small large ඒ තුනටම මේක හරියන්න තියෙනවා. මේ තියෙන එක හයි කරන විදිහ මෙතන ගහලා තියෙනවා. එතන හයි කරන විදිහ ගහලා තියෙනවා. මෙන්න ඒක නම් මරුවේ. මං කොහමද මේක අනිවාර්යෙන් දැන් ගන්න බෑ මේක ගන්න මං හිතේ මේක අනිවාර්යෙන් ගන්න වෙයි කියලා. යම්වත් තමයි. ඒකක් තියෙනවා. මේකට මේ කව එක. ඉන්නේ එල්ලගෙන උඩ ඉන්න පුළුවන්. වෙනවා තල්ලයක්. ඊයන් අනිත් කැලේ. හරියට හරි. මේ අනිත් කේස් එක තමයි මොකක්ද දන්නවද? අන්න ඒක තාවලි සලබුන් වෙනවා. මේ charge එක තියෙන්නේ USB type C to lightning port. ඉතින් C එකට කොහමද මේ මගේ අලුත් ෆෝන් 11 එකට එන්නෙත් ඒකේ එන්නෙත් මේ adapter එකට මේ type C ගන්න හින්න සේව් වැඩේ කරන් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා මේක මොකක්ද? මේ මෙතන මේකට දාන්න පුළුවන් ඇති මේක මන් දන්නේ නැහැ. පුළුවන් ඇති. ඒකට වෙන්නේ තියෙන දාන්න. හරියන අපි මේ දෙකට නැහැ මේක පැත්තකින් තියමු. මේක තුල තාම මොකුත් නැහැ නේද? නෑ තාම මොකුත් නැහැ. මේ මෙතන මේකවල ගහලා තිනවා මේ දැන් පේනවද දාන්න මෙතන මේ ගහලා තිනවා මේ මේක වයර්ලස් charge ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මොකද්ද Siri support කරනවා. ඒ සෙට් එක තියෙනවා මෙතන. හරි. ඒකත් පැත්තකින් තියලා මේක කලවල බලමු. සද්ද වෙන සද්ද. වව්. ඒ පට්ට බරයි ඒක ඈ. ඒක පට්ට බරයි වරු කියන්නේ පාට සුපිරි බරක් තියෙන්නේ. වව්. ෂා. ඒක නම් සුපර්බ් ඈ. මම නොටිෆිකේෂන් එකකට එනවා මම හිතන්නේ මේ සුපිරි අඩෝ මේ පේනවනේ ඒ කියන්නේ මේ මම හිතන්නේ ඒක නොටිෆිකේෂන් එක කොහමද කියන්නේ ඔටෝමැටික් එක එනවා ඒ කියන්නේ ඒක සුපිරි ඈ ඒ කියන්නේ ඒක මේ මන්ද දැන් මෙතන බැහුවම ඒක නෑ මේ දැන් ඒක දැන් ලයිට් ඉන්ඩිකේටර් එක නෑ අය රිහම්බල් මේද කියලා
අඩෝ නයිස් එක ඒක පට්ට මේ පේනවත් දන්නේ නැහැ මෙතන මේ එයාපෝට් එක අරපුවම මෙතන වැටෙනවා මේ හරිය තියනවා කියලා මේක මොකද්ද එයාපෝට් එක ඇතුලේ කනෙක්ට් කරන්න කියලා අහනවා. අපි කනෙක්ට් කරමුද බලන්න ඒක පොඩ්ඩක්. ඒක කනෙක්ට් කරන්න ඕනේ මේක පොඩ්ඩක් පැත්තකින් තියමුකෝ. තියලා මේ මුලින් මේක බලමු. අඩෝ ඒක පට්ට බරයි ඈ සිරාවට. මේක මාර බරක් තියෙන්නේ. මේක නම් පට්ටම් බරයි මේ පොඩි මේ අඩෝ හරි අපි මේ දෙක දැන් එට ගත්තා හරිද? දැන් පොඩ්ඩක් මේකට මේක දාලාවලු මොකද මට මේ අයිඩියා ගන්න මේක ගැන පොඩිවත් අයිඩියා ගන්න. මේකට දැම්මා. හරි. ඊට පස්සේ මෙහෙම දාන්න තියෙන්නේ. අඩෝ ඒක නයිස් ඈ. නයිස්. වැටෙන. බඩු වැටෙන. මේකෙන්ද ආවේ? සීරියස්ලි? වව්. ඒක වැටෙන හරිද? දැන් මේ මෙතන මට අනිත් තීරණ මේක දාන්නේ කොහොමද කියලා හරිද? මේක කොහොමද දාන්නේ? මේකෙමද දාන්නේ ඒක? අනේ වන්ද මට මේක නෑ නේ බා. දන්න කෙනෙක් කියන්න මට මේකට මේක කොහොමද දාන්නේ කියලා. හරි අපි ඒක අපේ එකට නෑ ඒක පස්සේ දාගමුකෝ. අපේ එයාපෝට් එක හරිය මෙතන මේ ස්ටිකර්ස් මෙතන මේක මේ ඉන්ඩිකේටර් එකක්ද මන් දන්නේ නැහැ. ඒකටම අපි ගලවමු. වව්. අඩෝ මේක මේවා පට්ට බරයි. ඒ කියන්නේ මේ ඔරිජිනල් නෝනට මම ක්ලෝන් වුණාට මේක කියන්නේ මේ 아무තු ෆීල් එකක් මේක තියෙනවා. ඒක පාරුවේ. මං ගත්තේ 11 එක විතර මොකද මේ ඉයර්ෆෝන් ගහලා තේරුම් ගන්න නේද සෙට් නෑ නේද. වව්. අනේ එතන හිරුණාද? නෑ හිරුන්නේ. එන්නේ දෙක හරි. මගේ ලයිට් එක පොඩ්ඩක් වැඩි අද මෙයාම සුදු වගේ වෙනද? ලයිට් ලස්සන විතර දිනවල. හරි. මේකෙන් නොබ්ස් මාරු කරන්න පුළුවන්. එතන මේක අවුලක් නැති වෙයි මට. සේෆ් වෙයි. ලෙෆ්ට් රයිට් තියනවා. වව්. අපි දැන් මේකේ පොඩ්ඩක් සවුන්ඩ් ක්වොලිටි චෙක් කරමු. සවුන්ඩ් ක්වොලිටි පොඩ්ඩක් චෙක් කරමු. මං ගැලරිය මේකට යන්කෝ. හරි එන්න මේක අපිට කොහොමද වීඩියෝ එකක් බලමු. කනෙක්ට් කරලා නැහැ මචං. notification එක උඩින් එන්න ඕන. එතන කනෙක්ට් කරේ නැද්ද මේක? එයා Pro 2 මේක නම එක තමයි. වාව් ආය අමුතු මේ notification එකක් ආවා. කස්ටමයිස් කරන්න පුළුවන් අම්මට සිරි මේ ඔක්කොම දෙමු මේ තේරුම්න්නේ. wow nice. හරි ඩන් කරා. මේ අඩේ ඒක මරු. කියන්නේ මේක අපිට වෙනම එයාපෝඩ් එකේ බැටරි එක වෙනම පෙන්නනවා. මේකේ කියන්නේ මේ අර මේකේ බැටරිය වෙනම පෙන්නනවා. නෝන පොඩ් එක පෙන්නන. පේනවද? අර ඒවා වෙනම පෙන්නනවා මේකෙන්. අර සින්දුවක් එනවා අර. සින්දුවක් අහනවලු. හරි බලමු පොඩ්ඩක්.
wow අට්ටෝ ඒක නම් මරු ඈ අඩු මේකේ බේස් මරු මේ අගත් එකේ වැටලා ගියා මගේ අට් මරු ඈ ඒ කියන්නේ අම්මෝ ඒක නම් පට්ට ඈ shit මේ ටච් සෙන්ස් එකක් තියෙන්නේ ඊය මේකට දාලා මම charge කරනවා කියලා ඊයම ඒකට මේ පැත්තනේ දැම්මා මේකට දැම්මා charge මචං අඩේ මේකේ බැටරි 18යි තියෙන්නේ මේකේ බැටරි 18යි තියෙන්නේ මේකේ ඔක්කොම මේ නොටිෆිකේෂන් එකක් එනවා මේක charge වෙනවා ඒවා ඔක්කොම නොටිෆිකේෂන් මේකට එනවා මේක මාරුවේ කියන්නේ ඒක මේ කියන්නේ පේනවත් දන්නේ නැහැ ඒක කියන්නේ ඒක සුපිරිය ඒ වැඩි ඒක නම් පට්ට පහර එහෙනම් ඔකට මේකේ මේ කියන්නේ මේක ගත්තේ කොහෙන්ද මේක ගාන කීයද මොකද මේ ගාන කියුවේ නැත්තේ දැන් මේක ලංකාවේ රේට් එකත් එක්ක දවසින් දවස ගණන් වෙනස් වෙනවා ඒක නිසා මේ ගාන කියලා තේරුමක් නැතිද කියලා මම හිතනවා ඔයගොල්ලන්ට කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ WhatsApp channel එකේ link එක තියෙනවා description එකේ ඒකට message එකක් දැම්මහම මගේ number එක ඇති මම දාලා මගේ channel group එකේ ඒකේ මගේ number එක මම message එකක් දාන්න මේ ගණන් ගත්තේ කොහෙන්ද ඒව අහලා මං කියන්නම් ගත්ත තැන ඒ වෙසෙට් එක මං කියන්නම් එහෙනම් ආදට වීඩියෝෙන් අපි යනවා වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න අඩුපාඩු ෂෙයා කරලා අනිත්ටත් මේක රිවීව් එක දෙන්න එහෙනම් වතුරක් දියලා එඩින් කරා එහෙනම් අපි අද වීඩියෝෙන් ගිහිල්ලා එන්නම් හැමෝටම thank you වීඩියෝ බලුවට සකර බැස් කරලා සකර බැස් කරගන්න අපි ගිහින් එන්න හැමෝටම thank you bye bye